Welcome back to Lumala. ඉතින් ඔන්න අද අපි තවත් බයිසිකල් රිවිව් එකක් තමයි මේ වීඩියෝ එකෙන් ගේන්න යන්නේ. මේ තමයි හැමෝම දන්න බයිසිකල් එක. ගොඩක් ලේඩීස්, ගොඩක් කාන්තාවන් පදින බයිසිකල් එකක් තමයි අද අපි රිවිව් කරන්න යන්නේ. ඉතින් මේ තමයි ලුමාලා ක්ලාසික් ලේඩීස් බයිසිකල් එක. ඉතින් වීඩියෝ එකට යන්න කලින් අනිවාර්යෙන්ම කියනවා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් මේ තමයි ලංකාවේ number 1 bicycle manufacturer Lumala. ඉතින් බයිසිකල් එක දැක්කම ලංකාවේ ඕන කෙනෙක් දන්නවා මේ මොකද්ද බයිසිකල් එක කියලා. ඉතින් මේ තමයි ලුමාලා ක්ලාසික් ලේඩීස් බයිසිකල් එක. රයිට්. ඉතින් අපි කතා කරමු මේකේ තියෙන ෆීචර්ස් ගැන. ඉතින් මුලින්ම ඉස්සරහින්ම අපි පටන් ගමුකෝ බයිසිකල් එකේ. ඉස්සරහින් පටන් ගත්තොත් මේකේ තියෙනවා මේ වගේ ලොකු කූඩයක්. ඉතින් අපි මේකේ රෙකමන්ඩ් කරන්නේ කිලෝග්‍රෑම් 15ත් 20ත් අතර බර ප්‍රමාණයක් මේ කූඩේ දාගෙන ඔයාට යන්න පුළුවන්. ඉතින් ගොඩක් කට්ටියට මතක ඇති මේ ඩයිනමෝ එක. දැන් නම් වැඩිය භාවිතේ නෑ. ඉතින් මේ බයිසිකල් එක ලුමාලා අපේ ක්ලාසික් බයිසිකල් එකේ අපි ඩයිනමෝ එකක් වගේම ලයිට් එක ඉස්සර ඉඳන්ම ඒ විදිහටම තාමත් මේ බයිසිකල් එකේ තියෙනවා. ඉතින් රෑ ගමන් කරන්න පහසුවෙන්ම ගමන් කරන්න පුළුවන්. ඉතින් ලයිට් එක සහ ඩයිනමෝ එක තියෙන හින්දා. රයිට්. ඊට පස්සේ අපි ගත්තොත් ඉතින් ඉස්සරහා රෝදය ගත්තොත් ඉතින් ඇලොයි වීල් තමයි රෝදය. ඉතින් බ්‍රේක් හැන්ඩල් එක ගත්තොත් ඉතින් ඇලොයි හැන්ඩල් එක හැන්ඩල්ස් දෙකක් තමයි තියෙන්නේ. ඒ වගේම බෙල් එකක් තියෙනවා. අපි දැන් කතා කරමු මේ බයිසිකල් එකේ ෆ්‍රේම් එක ගැන. ඉතින් මේ ෆ්‍රේම් එක මේ විදිහට තමයි ඉස්සරහ මේ ලේඩීස් බයිසිකල් වල නිෂ්පාදනය කරන්නේ. ඒකට හේතුව තමයි කාන්තාවන්ට පහසුවෙන්ම බයිසිකල් එක ඉස්සරහින් මේ විදිහට කකුල දාලා නගින්න වගේම බහින්න පුළුවන්. කාන්තාවන්ට ඉතින් මේ විදිහට නගින්න මේකට අමාරුයි. ඒ නිසා තමයි ලේඩීස් බයිසිකල් වල මේ විදිහට මේ ෆ්‍රේම් එක මෙතනින් නවලා නිෂ්පාදනය කරන්නේ. ඉතින් කාන්තාවන්ට වගේම ගොඩක් වයසක වැඩිමහල් පිරිමි අයටත් මේක භාවිතා කරන්න පුළුවන්. මොකද අපි වයසක කෙනෙක්ට මේ විදිහට බයිසිකල් එකෙන් පිටිපස්සේ කකුල දාලා නගින්න පොඩ්ඩක් වයසට ගියාම පොඩ්ඩක් අමාරු නිසා මේ බයිසිකල් එක වයසක පුද්ගලයින්ටත් යූස් කරන්න භාවිතා කරන්න පුළුවන්. ඒකේ සීට් එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන ස්ප්‍රින්ග් දෙකක් තියෙනවා. මේ ස්ප්‍රින්ග් දෙකෙන් වලවල් වල එහෙම ගමන් කරනකොට සීට් එකේ වාඩි වෙලා යන්න පහසුයි. ඒ වගේම චේන් ගාඩ් එකක් තියෙනවා. ඔයාලා ගොඩක් සමහර කාන්තාවන් දිගට ගවුම් ඇඳගෙන ඉන්නවා, සමහරු සාරි වගේ ඒවා ඇඳගෙන මේ බයිසිකල් එක පදිනවා. ගොඩක් එහෙම යාපනයේ අපි උතුරු පළාතෙන් ගත්තොත් එයාලා ගොඩක් මේ බයිසිකල් එක යූස් කරනවා. ඉතින් එයාලටත් ඒකෙන් ආරක්ෂා වෙනවා. ඉතින් ආරක්ෂාවක් ලැබෙනවා මේ චේන් ගාඩ් එක නිසා. ඉතින් මෙතන ඒ වගේම ඊට පස්සේ ගත්තොත් ඉතින් බයිසිකල් එකටම හරියන ලොක් එකක් බයිසිකල් එකටම එනවා. රයිට්. දැන් පිටිපස්සේ රෝදේ කතා කරොත් පිටිපස්සේ රෝදේ ඉස්සරහ වගේම ඇලොයි වීල් රිම් එකකින් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. බයිසිකල් එක පිටිපස්සෙම කෑල්ල. ලගේජ් එක. ලගේජ් එක ගත්තොත් ඉතින් මේකට කිලෝ 50කට ආසන්න බර ප්‍රමාණයක් උස්සගෙන යන්න පුළුවන්. ආරක්ෂාකාරීව ගමන් කිරීමට ෆ්ලෙක් ලයිට් මෙතන වගේම රිම් දෙකේ සවි කරලා තියෙනවා. ඉතින් රාත්‍රී ගමන් වලට ඒක ආරක්ෂාකාරීව ගමන් කරන්න පුළුවන්. ඒ වගේම ශක්තිමත් ස්ටෑන්ඩ් එකකුත් තියෙනවා. රයිට්. ඉතින් මේ තමයි සම්පූර්ණ බයිසිකල් එකේ ෆීචර්ස් ටික. ඉතින් ඔයාලත් පුළුවන් මේ බයිසිකල් එක ලංකාව වටේම අපේ ඉන්න ඩීලර්ස් ලගෙන් වගේම ලුමාලා අපේ ෂෝරූම් එකට ඇවිල්ලත් මිලදී ගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා, ලයික් කරලා, කමෙන්ට් කරලා, ෂෙයා කරලා තියාගන්න. Until next, safe ride. See you guys.